සියලුම ගෞරවයත් මහිමයත් ප්‍රශංසාවත් ත්‍රිඒක දෙවියන් වහන්සේටම පමණක් දෙමින් අදත් සන්ධ්‍යා මෙනෙහි කිරීම සමග එක්සිත් වෙමු. දවසක් සමාරියේ වැසියෙක් ගෙරිකෝ නුවරට යමින් හිටියා. අතරමඟදී ඔහුට තුවාල ලැබපු යුදෙව්වෙක් පාරායිනේ වැටලා ඉන්නවා හමුණා. එතනින් ගිය අනිත් අය තමන් යන ගමනට බාධා වන නිසා ඉක්මනින් එතන පහු කරගෙන ගියා. සමාරිය වැසියන් යුදෙවරුන් විසින් පිළිකුල් කරනු ලැබූ ජනකොටසක්ව හිටියා. එනිසා ඔහුට එතන නවතින්නේ නැතුව දිගටම යන්න ප්‍රබල හේතුවකුත් තිබුණා. නමුත් ශුද්ධ ලූක් 10:33-34 පදවල මොකද්ද කියලා තියෙන්නේ? ඔහු යුදෙව්වා සිටි තැනට ඇවිත් ඔහු දැක අනුකම්පා කොට ළඟට ගොස් ඔහුගේ තුවාලවලට තෙල්ද මුද්‍රික පානේද වත්කොට තුවාල බැඳ තමාගේම මුර්ගයා පිට හිඳුවාගෙන තානායමකට ගෙන ගොස් ඔහු බලාගත්තේය. යෙරුසලම සිට එරිකෝට කිලෝමීටර් 25ක් විතර තිබුණා. මේ සමාරියේ මිනිස්සුත් එතන පස්සු කර ගිය අනිත් අය වගේම යම් වැදගත් වැඩකට එපාරින් යන්නේ නැති. නමුත් දෙවියන් වහන්සේගේ කැමැත්ත උනේ ඔහුගේ වැදගත් වැඩේ නෙමෙයි. අර අඩපණව පාරායනේ සිටි මිනිසයාට කරුණා කිරීමයි. ඔහු ඒ වැඩේ හරියටම කළා. දෙවියන් වහන්සේගේ කැමැත්ත අපි වෙතට එන්නේ අමුතු විදිවලටයි. බොහෝ විට ඒක බාධාවක ස්වරූපෙන් තමයි එන්නේ. උදාහරණ විදියට දවස පුරාම වැඩ කරලා ටිකක් මහන්සි නිවා ගන්න හදනකොටම කවුරු හරි ටෙලිෆෝන් කෝල් එකක් දෙයි දීර්ඝ විස්තරයක් කියාගෙන. නැත්නම් කවුරු හරි ගෙදරට එයි වැඩකද හිටියේ ටිකක් කතා කරන්න පුළුවන්ද කියලා අහගෙන. මේ වගේ වෙලාවල කරන්න තියෙන හොඳම දේ තමයි ඒවා අපි කර කර හිටපු වැඩවලට බාධා වන් විදියට නොසිතා ඒවා විවිධ අවශ්‍යතා තියෙන අයට සේවය කරන්න දෙවියන් වහන්සේ අපවෙත වෙන ප්‍රස්තාවන් විදියට සිටීම. කොහොමද අපි ඒ අයට සේවය කරන්නට යන්නේ? ඔවුන්ට කන් දීමෙන්, ඒ කියන්නේ ඔවුන් කියන දේවල් අහගෙන සිටීමෙන්, ඔවුන් වෙත ප්‍රේමය පළ කිරීමෙන්, දෙවියන් වහන්සේට ලං වෙන්නට ඔවුන්ට උදව් කිරීමෙන්, මුදල් නැත්නම් ද්‍රව්‍යමය වශයෙන් අවශ්‍යතා සැපීමෙන්, තමන් ළඟ තියෙන විදියට තව බොහෝ දේවල් කරන්න සුදාත් වහන්සේ මඟ පෙන්වයි. හොඳයි, ඒ සේරම කළයි කියමුකෝ. එතකොට අපි කර කර හිටපු වැඩේට මොකද වෙන්නේ? ඒක කරගන්න බැරි වෙනවනේ කියලා ඔබ කියයි. නෑ, එහෙම වෙන්නේ නෑ. දෙවියන් වහන්සේ ගැන බලාගනි. අපි බලාපොරොත්තු වුණා නම් යම් ප්‍රතිඵලයක් ඒ වැඩේ තුළින් ඒක දෙගුණයක් අපිට ලබා දෙන්න උන්වහන්සේට පුළුවන්. උන්වහන්සේ එහෙම ක්‍රියා කරනවා. එක්තරා ක්‍රිස්තියානි ලේඛකයෙක් කියලා තියෙනවා මේ මොහොතේ වගකීමවන්නේ ප්‍රේමයයි කියලා. හැම මොහොතකම මේ මොහොතේ කියලා ගත්තොත් ඒ වගකීමවන්නේ ප්‍රේමයයි. අපි තව මොන මොනවා සැලසුම් කරලා තිබුණත් අපේ වගකීමවන්නේ ප්‍රේමයයි. ගලාති 5:13-14 පදවල පාවතුමක් කියනවා ප්‍රේමෙන් එකිනෙකාට සේවය කරන්න ඔයාලා. මක්නිසාද නුඹට මේ නුඹේ අසල්වාසියට ප්‍රේම කරපන්න කියන යන එක වාක්‍යෙම මුළු ව්‍යවස්ථාව සම්පූර්ණ වේ කියලා. රෝම 13:8 එතුමා කියනවා එකිනෙකාට ප්‍රේම වීම මිස අන් කිසිවක් ගැන කිසිවකට ණයව නොසිටිලා. මක්නිසාද තමාගේ අසල්වාසියට ප්‍රේම කරන්න ව්‍යවස්ථාව සම්පූර්ණ කර තිබේ කියලා. ශුද්ධ ලියවිල්ල ණයට ගැනීම අනුමත නොකළත් අසල්වාසියට ප්‍රේම වීමට ණය වෙන්න කියලායි පෞද්ගලමා කියන්නේ. ක්‍රිස්තුස් වහන්සේ අපට අසීමිත ප්‍රේමයක් ලබා දී තියෙනවා. ඒ ණය අපි ගෙවිය යුත්තේ අපේ අසල්වාසීන්ටයි. අවශ්‍යතාවක් ඇති කෙනෙකුට කරුණා කිරීම තුළ අපි ඒ කෙනාට අසල්වාසියෙකු විය යුතු බව ක්‍රිස්තුස් වහන්සේ ශුද්ධ ලූක් 10:37 යහපත් සමාරියා ගැන උපමා කතාවේ සඳහන් කරනවා. අපි දෙවියන් වහන්සේට යාඥා කරමු. අපගේ වැඩවලට බාධා වන විට ඒවා බාධා වන විදිහට නොසිතා අපට සේවය කරන්න ලැබෙන ප්‍රස්තාවන විදිහට හිතන්න උපකාර කරන්න කියලා. ආමෙන්.